Hi everybody. අදත් ඔන්න අපි අර පසුගිය පාඩම් වලින් කතා කරා වගේම තවත් අලුත් sentence pattern එකක් අරගෙන අපි ඔයාලගේ ඉස්සරහට ආවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ යම්කිසි දෙයක් කරන්න අමාරුයි. අපි කියනවා එහෙම යම්කිසි දෙයක් මේ කරන්න අමාරුයි. මට මේක කරන්න අමාරුයි. මට තනියම මෙහෙ යන්න අමාරුයි. අපි කොහොමද මේ කතා ව්‍යවහාරේ එහෙම නැත්නම් මේ pattern එක ඉංග්‍රීසියෙන් භාවිතා කරන්නේ. අපි එතකොට මෙතනදී යොදා ගන්නවා it is difficult to. අපි යොදා ගන්නවා it is difficult to කියලා. ඒතර මෙතනදී මේ it is කියන එක අපට කතා ව්‍යවහාරයට එනකොට short form එකෙන් භාවිතා කරන්න පුළුවන් it's කියලා. it's difficult to. බලමු අපි කොහොමද මේකට උදාහරණ අරගෙන කොහොමද මේක අපි හදාගන්නේ කියලා. අපි මුලින්ම අපේ කොටස it's difficult to. මුල් කොටස it's difficult to. එතකොට මෙතනදී තව දෙයක් මම මතක් කරන්න ඕන මේ to කියන පදයට පස්සේ එන ක්‍රියාපදේ ඒක අපි ප්‍රධාන ක්‍රියාපදේ බවට පත් කරගන්නකොට ඒක ඉන්ෆිනිටිව් තමයි භාවිතා කරන්නේ. ඉන්ෆිනිටිව් කියලා අපි කලින් කතා කරලා තියෙනවා. ඔයාලා දන්නවා ක්‍රියාමූලය. ක්‍රියාපදයක මුල් අවස්ථාවට අපි කියන්නේ ඉන්ෆිනිටිව් කියලා. ඉන්ෆිනිටිව් රූපෙන් තමයි අපි මේ to වලට පස්සේ තියෙන ප්‍රධාන ක්‍රියාව කතා කරන්නේ. අපි ගත්තොත් උදාහරණයක් විදිහට ජපන් භාෂාව ඉගෙන ගන්න එක හරි අමාරුයි. එහෙම කියන්න පුළුවන් අපිට. එහෙම අහලා තියෙනවා අපි. It is difficult to. මම කිව්වා short form භාවිතා කරන්න පුළුවන් කියලා. It's difficult to learn Japanese language. Learn Japanese language. ඒතර මෙතනදී භාෂාව කියන්නේ අපි language ගත්තා. අවශ්‍ය නම් ওই language භාවිතා නොකර Japanese කියන්නත් පුළුවන් අපිට. සරල ව්‍යවහාරෙදී අපි කතා ව්‍යවහාරෙදී එහෙම කිව්වා කියලා කිසි ගැටලුවක් නැහැ. අපි උදාහරණයක් විදිහට ගත්තොත් මෙහෙම ඔයාට පැහැදිලි කරන එක අමාරුයි. එහෙම කියන අපි කොච්චර කිව්වත් අහන්න නැති කෙනා අහන්න නැත්තම් අපි කියන ඔයාට පැහැදිලි කරන්න අමාරුයි. It is difficult to. Short form it's difficult to explain you. It's difficult to explain you. තව එකක් අපි උදාහරණයක් ගමු. මට එහෙ තනියෙන් යන්න අමාරුයි. අම්මා කියනවා බස් එකේ ගිහිල්ලා එන්න කියලා තනියම. කියනවා මට තනියම මෙහෙ යන්න අමාරුයි. It's difficult to go there alone. Alone කියන්නේ මෙතනදී තනියම. හරි අපි බලමු තව උදාහරණයක් අරගෙන. ඒ ගැන හිතන එක අමාරුයි. ඒ ගැන හිතන එක අමාරුයි. It's difficult to හිතනවට අපි කියනවා think කියලා. ඒ ගැන about it. It's difficult to think about it. හොඳයි මගේ යාළුවනේ මේ ආකාරයට අපේ මුල් කොටස it's difficult to දෙවනියට අදාළ ප්‍රධාන ක්‍රියාපදයේ ඉන්ෆිනිටිව් සමග ඉතුරු කොටස් අපිට යොදා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මේ රටාව කොහොමද අපි භාවිතා කරන්න කියලා. it's difficult to අදාළ කොටස අපිට ඊගාවට කතා කරලා අපේ අවස්ථාවට ගැලපෙන වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. ඔයාලා උත්සාහ කරලා බලන්න ඕන මේ වාක්‍ය රටාව කොහොමද අපි හදාගන්නේ කියලා. මුලින් it's difficult to භාවිතා කරලා ඊගාවට Tamanට අවශ්‍ය වෙන කොටස ඉන්ෆිනිටිව් ක්‍රියාපදයේ සමග භාවිතා කරන්න පුළුවන්. තවත් දවසක මේ වගේම වීඩියෝකින් අපි හමු වෙමු. See you. Have a nice day. I am Bandara Beminiwaththa from SAHARU Education Academy.